ආයිබෝවන් ආදරණීය දුවේ පුතේ ඔයාලා හැමදෙනාටම සුබ දවසක් වේවා. ඉතින් අපේ නත්තල් නිර්මාණ වලට ඕනේ වෙන මේ ක්‍රිස්මස් සොක්ස් හදන්න තමයි අපි අද ලෑස්ති වෙන්නේ. ඉතින් දුවලා පුතාලා කැමති පාටකින් කොලයක් ගන්න. ඒ කොලේ අපි ඒ යට කොටසෙන් මෙන්න මෙහෙම සෙන්ටිමීටරයක් විතර අනිත් පැත්තට කොලේ නමනවා. ඊළඟට මේක අනිත් පැත්ත හරවලා මෙන්න මේ කෙළවරේ දාර දෙක මැද දාරේ ළඟට ගන්නවා. අනිත් පැත්තත් ඒ වගේම මෙහෙම මැද දාරේ ළඟට ගන්නවා. ඊළඟට මේක මෙන්න මෙහෙම දෙකට නමනවා. දෙකට නමලා අපි මෙන්න මේ කෙළවරේ ඉඳන් මෙන්න මෙතනට පොඩි රේඛාවක් තියෙනවා කියලා හිතාගෙන මේ මැදට විතරක් මේක මෙහෙම නමනවා. ඊළඟට මෙතනින්දනොත් මෙන්න මේ අපි නමලා ඉවර වෙච්ච තැනට රේඛාවක් තියෙනවා කියලා හිතාගෙන මේක මෙහෙම මේ මැදට එනකන් විතරක් නමනවා. ඊළඟට දෝලා පුතාලට මේක අපි කලිනුත් හදලා තියෙනවා. අපිට පුළුවන් මේක මෙහෙම තියෙන ගමන් මේක මෙහෙම අපි නමපු තැනට මෙන්න මෙහෙම නමන ගමන් මෙන්න මේ මැදින් අල්ලගෙන මෙහෙම නමන ගමන් උඩට මේක මෙහෙම දිගාරින්න. මෙන්න මෙහෙම දිගාරින් මේක මෙහෙම තද කරන ගමන් මේක පල්ලෙහාට මෙහෙම ගන්න ඕනේ. පල්ලෙහාට මෙහෙම ගන්න ඕනේ. මෙන්න මෙතනින් හරියට මේ කොටස් දෙක මෙහෙම නැමෙන්න ඕනේ. මෙන්න මේ විදිහට. ඊළඟට මෙන්න මේකේ මෙන්න මේ කොටස් දෙක අපි මේ විදිහට නමනවා. එච්චරයි කරන්න තියෙන්නේ. අපේ ක්‍රිස්මස් සොක්ස් දෙක හැදිලා තියෙන්නේ. ඔන්න අපි හදාගෙන ඉවරයි. බලන්න කොච්චර ලේසිද කියලා. ඉතින් මේ වගේ එක එක පාටින් කීපයක් හදාගෙන අපි අපේ නත්තල් ගහ අපේ නත්තල් සැරසිලි තවත් ලස්සන කරගමු. ඉතින් අපි ඉක්මනටම ආයි නිර්මාණයකින් හම්බෙමු. ගිහිල්ලා එන්නම්. ආයිබෝවන්.